ඉතින් ඔන්න පෙබරවාරි 14 ආදරවන්තයන්ගේ දිනේ දවසේ අපේ ක්ලාසික් බොයි ටීම් එක සුපිරි වැඩක් ගෙනලා තියෙනවා මේ පාරත්. Harmony of 70s කියලා. ඉතින් අපේ 80 70 දශකයේ ඉඳන් ගායක ගායිකාවන්, ඒ වගේම පරම්පරා රැසක්, මං හිතන්නේ පරම්පරා තුනක් එකතු කරලා තමයි මේ ලස්සන වැඩක් කරන්නේ. ඉතින් අපි ආරාධනා කරනවා මේ කටයුත්ත තියෙන්නේ JJ Beach එකේ, ඒ කියන්නේ පෙබරවාරි 14 වෙනිදා තමයි තියෙන්නේ. ඉතින් රාත්‍රී කාලේ ඉතින් ඕගොල්ලෝ ආදරය කරන, ඒ කියන්නේ පරණ සින්දුවලට ආදරය කරන ඕගොල්ලන්ට ඔන්න ඇවිල්ලා රස විඳින්න පුළුවන් හොඳ අවස්ථාවක් තමයි මේක. ඉතින් අපි ආරාධනා කරනවා මේ වීඩියෝ එක බලන ඕගොල්ලන්ටත් පුළුවන් ඇවිල්ලා ටිකට් එකක් වෙන් කරගන්න. මොකද තව දවස් කීපයයි තියෙන්නේ. ඉතින් ඇවිල්ලා මේ රසය විඳින්න පුළුවන්. ඉතින් පෙබරවාරි 14 තමයි දවස. ඉතින් අපි ආරාධනා කරනවා. ඒ වගේම අපි ක්ලාසික් බොයි කණ්ඩායමට සුබ පතනවා. වසර 30කට වැඩි කාලයක් මේ සංගීත ක්ෂේත්‍රයේ අති දැවැන්ත වැඩ කටයුත්තක් කරපු කණ්ඩායම තමයි මේ ක්ලාසික් බොයිස් කියන්නේ. ඉතින් අපි ක්ලාසික් බොයි කණ්ඩායමට අපේ ආශිර්වාද, අපි සුබ පතනවා අපේ සියලුම කණ්ඩායම විසින්.